ලෝකයේ ඊටම ජනප්‍රිය ආහාර වර්ගයක් තමයි බර්ගර් කියලා කියන්නේ. ලංකාව තුලත් මේ වෙනකොට බර්ගර් භාවිතා කිරීම වැඩි වෙලා තියෙනවා. ඉතින් ඇත්ත වශයෙන්ම මේ බර්ගර් එකක් කියලා කියන්නේ අපේ ශරීරයට අහිතකර දෙයක්ද? පෝෂණ විද්‍යාවක විදිහට මම කියන්නේ බර්ගර් එකක් කියලා කියන්නේ ඒ වගේ අහිතකර ආහාර ද්‍රව්‍යයක් නෙමෙයි. ඉතින් ඇත්ත වශයෙන්ම මේකේ විද්‍යාත්මක පසුබිම මොකක්ද? බර්ගර් වල අන්තර්ගත වෙලා තියෙන දේවල් මොනවද? ඒක අපේ ශරීරයට බලපෑම් ඇති කරන්නේ කොහොමද? හිතකර වන ආකාරය මොකක්ද? අහිතකර වන ආකාරය මොකක්ද? මෙන්න මේ පිළිබඳව හොඳ අවබෝධයක් ලබා ගත්තොත් ඔබටත් පුළුවන් වෙයි මෙන්න මේ වගේ ආහාර නිවැරදි ආකාරයෙන් භාවිතා කරන්න. ඉතින් මේ පිළිබඳව අද අපි කතා කරමු. රැඳී සිටින්න Nutritionist පොත් සමගින්. ඔයා බර අඩු කරගන්න හොය ඉන්න කෙනෙක්ද? බෙහෙත් බිව්වත් සීනි පාලනය වෙන්නෙම නැද්ද? ඔයාට ෆැටි ලිවර් කියලා ඩොක්ටර් කිව්වද? කොලෙස්ටරෝල් අඩු කරගන්න වෙයි කියලා වෝනින් එකකුත් දුන්නද? පීරියඩ්ස් අක්‍රමවත් වෙලාද? වකුගඩු රෝගයෙන් පෙළෙන නිසා හැම දේම කන්න එපා කිව්වද? ඔයා කෙට්ටු වැඩි කියලා හැමෝම කියනවද? මේ වගේ ප්‍රශ්න ඔයාටත් ඇති. මේ සියල්ලටම විසඳුමක් දෙන්න තමයි Nutritionist ඔන්ලයින් ක්ලිනික් එක තියෙන්නේ. www.nutritionistsl.com වෙබ් අඩවිය හරහා ඔබේ අවස්ථාව දැන්ම වෙන් කරවා ගන්න. බර්ගර් වල ඉතිහාසය මම මේ විදිහට පටන් ගන්නම්. සාමාන්‍යයෙන් වර්ෂ අවුරුදු 1900 විතර ලුයිස් ලන්ච් කියලා පොඩි ෂොප් එකක් තිබ්බා. මෙන්න මේ ෂොප් එකේ වෙලෙන්දෙක් හිටියා. ඉතින් මෙන්න මේ වෙලෙන්දා හදපු දෙයක් තමයි මේ හැම්බර්ගර් කියලා කියන්නේ. මේ හැම්බර්ගර් කියන එක හදලා තියෙන්නේ ඇත්ත වශයෙන්ම බීෆ් වලින්. ඒ කියන්නේ හරක් මස් කියලා කියන්නේ අපි. මෙන්න මේ හරක් මස් භාවිතා කරලා මේ හැම්බර්ගර් එක හදලා තියෙනවා. ඇත්ත වශයෙන්ම එතනදී මේ හරක් මස් අඹරලා ඒ බෙදලා සකස් කරගත්ත පැටි එකක් තමයි මේ හැම්බර්ගර් කියලා හඳුන්වලා තියෙන්නේ. ඊට අනුතරව මේ කඩේට ආපු යම්කිසි පුද්ගලයෙකුට කුසගින්න නිවා ගැනීම සඳහා බ්‍රෙඩ් ටෝස්ට් දෙකක් අතරට මේ හැම්බර්ගර් එකක් තියලා ආහාරයට ලබා දීලා තියෙනවා. ඉතින් මෙතනින් ආරම්භ වෙච්ච බර්ගර් එක අද වෙනකොට ඉතා විශාල විවිධත්වයකින් යුක්තව අපිට හඳුනා ගන්න පුළුවන් වෙනවා. ඉතින් විවිධ වෙළඳ නම් වලින් ඒ වගේම විවිධ ආකාර වලින් අපිට මේ බර්ගර් හඳුනා ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ අපි කතා කරපු ක්ලාසික් බර්ගර් එකක්. ඒ කියන්නේ සාම්ප්‍රදායික බර්ගර් එකක අන්තර්ගත වෙලා තියෙන සාමාන්‍ය දේවල් පිළිබඳව අපි බැලුවොත් ඇත්තටම මේක ග්‍රෑම් 100ක වගේ ප්‍රමාණයකින් යුක්ත වෙනවා. ඒ වගේම අපි අර කතා කරපු බ්‍රෙඩ් ටෝස්ට් දෙක වෙනුවට මේ වෙනකොට බන් එකක් දෙකට කපලා ඒකේ අභ්‍යන්තරයට විවිධ කොටස් එකතු කරලා තමයි මේක හදලා තියෙන්නේ. මේ දෙකට කපන බන් එකෙන් අපිට කාබෝහයිඩ්‍රේට් ලැබෙනවා. ඒ වගේම ඒකේ අභ්‍යන්තරයට අර අපි කතා කරපු පැටි එක එකතු කරනවා. මේ පැටි එක සාමාන්‍යයෙන් හදලා තියෙන්නේ හරක් මස් වලින් කියලා මම කියවනේ. නමුත් වර්තමානයේ වෙනකොට මේ සඳහා විවිධ මස් වර්ග භාවිතා කරනවා. කුකුල් මස් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම ඌරු මස් භාවිතා කරන්න පුළුවන්. මේ විවිධ ආකාරයෙන් අද වෙනකොට මේක පරිණාමය වෙලා තියෙනවා. ඇත්ත වශයෙන්ම මීට අමතරව මේකට එකතු කරන විවිධ එළවලු වර්ග. එළවලු විදිහට ප්‍රධාන වශයෙන්ම ලෙටියුස් එකතු කරලා තියෙන්න පුළුවන්. ඒ වගේම මේකට තක්කාලි පිටි කීපයක් එකතු කරලා තියෙන්න පුළුවන්. ඒ වගේම ලුණු පිටි කීපයක් එකතු කරලා තියෙන්න පුළුවන්. ඒ වගේම ප්‍රධාන වශයෙන් බර්ගර් එකක අන්තර්ගත වන තවත් දෙයක් තමයි පිකල්ස්. එහෙම නැත්නම් අච්චාරු වර්ග කියලා කියන්නේ. ඉතින් විවිධ අච්චාරු වර්ග මේකට එකතු කරලා ඒකේ රසය හදා ගන්නවා. මීට අමතරව මේකේ කෙචප් තියෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ටොමැටෝ කෙචප් තමයි අපි බහුල වශයෙන්ම දකින්නේ. බොහෝ දෙනෙක් මේක හඳුනාගන්නේ සෝස් කිව්වම. ඇත්ත වශයෙන්ම සෝස් සහ කෙචප් අතර යම්කිසි වෙනසක් තියෙනවා. අපි වෙනත් වැඩසටහනකින් මේ පිළිබඳව කතා කරමු. මින් අනතුරුව මේකට එකතු කරනවා මස්ටාර්ඩ් ක්‍රීම් වර්ග. ඒ කියන්නේ අබ එකතු කරලා හදපු ක්‍රීම් වර්ග. වර්තමානයේදී නම් මේකට ප්‍රධාන වශයෙන්ම මයොනයිස් වගේ දේවල් තමයි භාවිතා කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි සකස් කරන්නේ බර්ගර් එකක්. මෙන්න මේ සකස් කරන බර්ගර් එකේ අන්තර්ගත වන කැලරි ප්‍රමාණය පිළිබඳව බොහෝ දෙනෙක් හිතනවා. බොහෝ දෙනෙක් හිතන්නේ ඇත්තටම මේකේ වැඩි වශයෙන් කැලරි අන්තර්ගත වෙලා තියෙයි කියලා. නමුත් අපි මේ කතා කරන සාමාන්‍ය ක්ලාසික් බර්ගර් එක අන්තර්ගත වන කිලෝ කැලරි ප්‍රමාණය කිලෝ කැලරි 258ක් වගේ ප්‍රමාණයක් වෙනවා. සාමාන්‍යයෙන් ලාංකිකයෙක් ගන්න බත් පිගානක අන්තර්ගත වන කැලරි ප්‍රමාණය පිළිබඳව බැලුවොත් ඒක කිලෝ කැලරි 500කට එහා වෙනවා. ඒ නිසා මේ අන්තර්ගත වන කැලරි ප්‍රමාණය පිළිබඳව පමණක් සැලකුවොත් බත් පිගානක් ආහාරයට ගන්නවට වඩා අපේ ශරීරයට හිතකර තත්ත්ව ඇති කරගන්න අපිට මේ බර්ගර් එකක් භාවිතා කරන්න පුළුවන්. මම මේ කතා කරන්නේ දේහබර වැඩි වෙන වර්තමානයේ බොහෝ දෙනෙකුට. ඇත්ත වශයෙන්ම මේකේ අන්තර්ගත වෙලා තියෙන පෝෂක පදාර්ථ පිළිබඳවත් අපි බලන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් අපි මේ ක්ලාසික් බර්ගර් එකක් ගත්තාම මේ ක්ලාසික් බර්ගර් එකේ ප්‍රෝටීන් අන්තර්ගත වෙනවා ග්‍රෑම් 14.7ක වගේ ප්‍රමාණයක්. ඒ වගේම මේදේ අන්තර්ගත වෙනවා ග්‍රෑම් 10.5ක වගේ ප්‍රමාණයක්. ඒ වගේම කාබෝහයිඩ්‍රේට් ග්‍රෑම් 26.5ක වගේ ප්‍රමාණයක් අන්තර්ගත වෙනවා. ඒ වගේම අපි මේකේ අන්තර්ගත වෙලා තියෙන මේ ප්‍රෝටීන් කාබෝහයිඩ්‍රේට් සහ මේදේ කියන ඒවල ප්‍රතිශත පිළිබඳව අවධානය යොමු කරන්න ඕන. ඔබ දන්නවා සාමාන්‍යයෙන් අපේ ආහාරය බැලන්ස් වෙන්න ඕනේ. ඒ කියන්නේ කාබෝහයිඩ්‍රේට් ප්‍රෝටීන් සහ මේදේ කියන ඒවා ප්‍රමාණවත් පරිදි ප්‍රතිශත විදිහට අපිට ලැබෙන්න ඕනේ. සාමාන්‍යයෙන් බර්ගර් එකෙන් ලැබෙන මේ ප්‍රෝටීන් කාබෝහයිඩ්‍රේට් සහ මේදේ කියන ඒවල ප්‍රතිශත පිළිබඳව බැලුවොත් ප්‍රතිශතයක් විදිහට ප්‍රෝටීන් 127ක ප්‍රමාණයක් අපිට ලැබෙනවා. ඒ වගේම මේදය
136ක ප්‍රමාණයකුත් කාබෝහයිඩ්‍රේට් 141ක ප්‍රමාණයකුත් ලැබෙනවා. ඉතින් මෙන්න මේ කාරණාත් එක්ක බලද්දී සාමාන්‍ය බැලන්ස් ඩයට් එකකට ආසන්න වශයෙන් සමාන ප්‍රෝටීන් කාබෝහයිඩ්‍රේට් සහ මේද ප්‍රමාණ මෙන්න මේ බර්ගර් එකකින් සපයනවා. ඉතින් ඒ නිසා ඒ අතින් බැලුවත් අපිට කියන්න පුළුවන් බර්ගර් එකක් කියලා කියන්නේ අපේ ශරීරයට හිතකර තත්ත්ව ඇති කරගන්න පුළුවන් දෙයක්. එහෙමනම් මේ සමාජය තුළ පවතින මතය මොකක්ද? මේ බර්ගර් එකක් ආහාරයට ගැනීම නිසා අපිට හානිකර තත්ත්ව ඇති කරන්න පුළුවන්ද? මෙන්න මේ කාරණය පිළිබඳව තමයි අපි අවධානය යොමු කරන්න ඕනේ. සාමාන්‍යයෙන් මේක නිෂ්පාදනය කරද්දී, නිර්මාණය කරද්දී වර්තමානයේ වෙනකොට මේකට චීස් එකතු කරනවා. මෙන්න මේ චීස් එකතු කිරීම නිසා චීස් බර්ගර් එකක් බවට මේක පරිවර්තනය කරද්දී වැඩි වශයෙන් කැලරි ටිකක් මේකට එකතු කරලා තියෙනවා. ඉතින් ඒ නිසා චීස් බර්ගර් එකක අන්තර්ගත වන කැලරි ප්‍රමාණය කිලෝ කැලරි 380ක් වගේ ප්‍රමාණයක් වෙන්න පුළුවන්. ඉතින් ඊට වඩා වැඩි වීමේ හැකියාව පවතිනවා භාවිතා කරන ප්‍රමාණය අනුව. ඉතින් මෙන්න මේ කාරණයත් එක්ක අපේ ශරීරයට මේක ඇති කරන බලපෑම් පිළිබඳව අපි මේකේ පැටි එකෙම පටන් ගමු. දැන් මේ පැටි එක නිෂ්පාදනය කරන්න හදන්න ඇත්තටම මේකට භාවිතා කළොත් හරක් මස් වගේ දේවල් එතනදී සංතෘප්ත මේද ආම්ලය වැඩි වශයෙන් අපේ දේහයට එකතු වෙනවා. ඒ කියන්නේ සැචුරේටඩ් ෆැටි ඇසිඩ් තමයි වැඩිපුර එකතු වෙන්නේ. සංතෘප්ත මේදේ බහුලව ලබා ගැනීම නිසා අපේ දේහයට යම් යම් හානි සිදුවීමේ හැකියාවක් පවතිනවා. ඒ වගේම මේක සකස් කිරීමේදී එකතු කරන වෙනත් ද්‍රව්‍ය තියෙනවා. ඇත්ත වශයෙන්ම මේකේ ෆ්ලේවර් එක වැඩි කරන්න ෆ්ලේවර් එන්හැන්සර්ස් වගේ දේවල් භාවිතා කිරීමේ හැකියාව පවතිනවා. ඉතින් ඒවා විවිධ රසායනික ද්‍රව්‍ය වෙන්න පුළුවන්. මීට අමතරව මයොනයිස් වගේ දේවල්, කෙචප් වගේ දේවල් භාවිතා කරද්දී ඒවල පරිසංරක්ෂක ද්‍රව්‍ය වෙන්න පුළුවන්. ඒවායේ රසය උද්දීපනය කරන්න එකතු කරපු විවිධ ද්‍රව්‍ය වෙන්න පුළුවන්. ව්‍යුහය පවත්වා ගන්න එකතු කරපු ද්‍රව්‍ය වෙන්න පුළුවන්. මේ වගේ රසායනික ගොන්නක් අපගේ දේහයට එකතු වෙනවා. මෙන්න මේ කාරණයත් එක්ක තමයි බර්ගර් එක කියන එක අපිට අන්හෙල්දි ෆුඩ් එකක් විදිහට හඳුන්වන්න සිද්ධ වෙලා තියෙන්නේ. නමුත් මේ බර්ගර් එකක් ඔබ නිවසේ හදාගත්තොත් එහෙම මේ ක්ලාසික් බර්ගර් එකක් ඔබගේ නිවසේ ඔබට හදාගන්න පුළුවන් නම් මේක හෙල්දි ෆුඩ් එකක් කියලා ඔබට දැන් තේරෙනවා ඇති. ලොකු බත් පිගානක් කනවා වෙනුවට ඔබ බර්ගර් එකක් සකස් කරගෙන ආහාරයට ගත්තොත් එහෙම ඒ මගින් ඔබගේ ශරීර සෞඛ්‍යයට හිතකර තත්ත්ව ඇති කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඇතුළත වෙන කැලරි ප්‍රමාණය පාලනය කරගන්න මේක හේතුවක් වෙනවා. මෙතනදී අපිට අවශ්‍ය ෆයිබර් ප්‍රමාණය වැඩි කරගන්න එකතු කරන ලෙටියුස් වගේ දේවල් එහෙම නැත්නම් විවිධ කොළ වර්ග අපිට වැඩි කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකට අනියන් වගේ දේවල් එහෙම නැත්නම් ලූණු එකතු කිරීම සිදු කරනවා. ඒ වගේම පිකල් එහෙම නැත්නම් අපි අච්චාරු කියලා හඳුන්වන්නේ මෙන්න මේ අච්චාරු ආහාරයට එකතු කර ගැනීම නිසා අපගේ ආහාර මාර්ග පද්ධතිය තුළ ජීවත් වෙන හිතකර බැක්ටීරියාවන්ට ඒක හේතුවක් වෙනවා. ඉතින් ඒ නිසා අපගේ ශරීරයට හිතකර තත්ත්ව ඇති කර ගැනීම සඳහා බර්ගර් එක භාවිතා කරන්න පුළුවන් කියලා පෝෂණ වේදිකයෙකු විදිහට මම යෝජනා කරන්නේ මෙන්න මේ කාරණයත් එක්ක. එතනදී මම යෝජනා කරන්නේ නැහැ ඔබ හැමදාමත් එළියට ගිහිල්ලා රෙස්ටෝරන්ට් වල තියෙන මේ බර්ගර් එකක් ආහාරයට ගන්න කියලා. ඒ විදිහට බර්ගර් එකක් ආහාරයට ගැනීම සම්පූර්ණයෙන්ම නවත්තන්න මම යෝජනා කරන්නේත් නැහැ. ඒකට හේතුව ඔබ කැමති වෙන්න පුළුවන් විවිධ රෙස්ටෝරන්ට් වලින් ඔබ ආහාර ගන්න. නමුත් ඔබ පුරුද්දක් විදිහට මේක සිදු කරනවා නම් එතනදී ගැටලුකාරී තත්ත්වයක් එනවා. ඉතින් සාමාන්‍යයෙන් මේකේ තියෙන රසය නිසා එහෙම නැත්නම් ඔබගේ රසය උද්දීපනය කරන ආකාරයට ඒ අය විවිධ කෙමිකල්ස් භාවිතා කරලා තියෙන නිසා ඔබට නැවත නැවත ඒක ආහාරයට ගන්න හිතෙන්න පුළුවන්. ඉතින් එවැනි තත්ත්වවලට ගොදුරු වෙන්නේ නැතුව ඔබ කලාතුරකින් ඒක එන්ජොයි කරා කියලා කිසිදු ගැටලුකාරී තත්ත්වයක් ඇති වෙන්නේ නැහැ. මොකද විවිධ ආහාර ද්‍රව්‍ය වල විවිධ විසසහගත ද්‍රව්‍ය කොහොමද තියෙනවා. මේවා අපේ ශරීරයට දරන්න පුළුවන් ලිමිට් එකක් තියෙනවා. ඒ ලිමිට් එකට එහා යමින් නිරන්තරයෙන් ඔබගේ දේහයට හානි සිදු කර ගන්නව නම් තමයි ගැටලුව වෙන්නේ. ඒ වගේම තවත් කාරණයක් කියන්න ඕනේ. සාමාන්‍යයෙන් මේ වගේ බර්ගර් අලෙවි කරන රෙස්ටෝරන්ට් වල අපි දැකලා තියෙන කාරණයක් තමයි විවිධ ජූසස් වර්ග. ඇත්ත වශයෙන්ම සොෆ්ට් ඩ්‍රින්ක්ස් වගේ දේවල් වැඩි වශයෙන් මේ වගේ ආයතන වල ඩිස්ප්ලේ කරලා තියෙනවා. සාමාන්‍ය මේ වගේ රෙස්ටෝරන්ට් එකකට ගියපු පුද්ගලයෙකුට මේ බර්ගර් එකක් විතරක් කාලා එළියට එන්න හිතෙන්නේ නැහැ. මොකද ඒකේ තියෙන විවිධ සොෆ්ට් ඩ්‍රින්ක්ස් වර්ග බොන්නමයි හිතෙන්නේ. මෙන්න මේ කාරණයත් එක්ක අපේ ශරීරයට ඉතාම අහිතකර තත්ත්වයක් ඇති කරනවා. විවිධ කෝලා ඩ්‍රින්ක්ස් වගේ දේවල් මේ බර්ගර් එකත් එක්ක ලබාගත යුතුයි කියලා දැනෙන විදිහට ඒ අය ඒවා මාකට් කරලා තියෙනවා. මෙන්න මේ කාරණේදී අපේ දේහයට හිස් කැලරි ගොන්නක් ඇතුළත් වීම සිද්ධ වෙනවා මේ වගේ සොෆ්ට් ඩ්‍රින්ක් වර්ග නිසා. ඉතින් මෙන්න මේ කාරණය පිළිබඳව අවධානයෙන් ඔබ කටයුතු කළොත් එimhe ඔබගේ දේහයට සිදුවිය හැකි හානි අවම කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කාරණයත් එක්ක තවත් දෙයක් කියන්න ඕනේ. දේහබර අඩු කර ගැනීමේ ප්ලෑන් එකකදී පවා අපිට මේ බර්ගර් එකක් භාවිතා කරන්න පුළුවන්. මේ බර්ගර් එකක් සකස් කර ගැනීම ඔබට ගෙදරදීම සිදු කරන්න පුළුවන්. මෙතනදී විවිධ මස් වර්ග, මාළු වර්ග භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම බිත්තර වගේ දේවල් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ වෙජිටේරියන් අයට ආහාරයට ගන්න පුළුවන් බර්ගර් පවා සකස් කරලා තියෙනවා. එතනදී මස් මාළු වගේ දේවල් භාවිතා කරන්නේ නැතුව එළවලු වර්ග භාවිතා කරලා සකස් කරන බර්ගර් වර්ග පවා තියෙනවා. ඉතින් ඒවා භාවිතා කිරීමේ හැකියාවකුත් පවතිනවා. ඉතින් මෙන්න මේ කාරණේදී අපි යෝජනා කරන්නේ නැහැ ඔබ හැමදාම ගිහිල්ලා මේ වගේ බර්ගර් එකක් ආහාරයට ගන්න කියලා. ඔබගේ ආහාරයට මේක එකතු කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කාරණාත් එක්ක ඔබට දැන් හිතෙනවා ඇති ලොකු බත් පිඟානක් කනවට වඩා හෙල්දි විදියට අපිට බර්ගර් එකක් කන්න පුළුවන් නේද කියලා. ඇත්ත වශයෙන්ම මෙන්න මේ කාරණය පිළිබඳව මේ කරුණු දැනගෙන ඔබ අවබෝධයෙන් කටයුතු කළොත් එහෙම අනිවාර්යයෙන්ම ඔබගේ ශරීර සෞඛ්‍යය හිතකර තත්ත්වයෙන් පවත්වා
පවත්වා ගන්න ඔබට මේක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම මෙතනදී අපි භාවිතා කරන බ්‍රෙඩ් එක පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනේ. එතනදී ඔබ භාවිතා කරන බ්‍රෙඩ් එක බ්‍රවුන් බ්‍රෙඩ් එකක් නම් වඩාත් හොඳයි. ඒ වගේම ඔබට සාමාන්‍ය බ්‍රෙඩ් එකක් වුණත් භාවිතා කළා කියලා ගැටලුවක් වෙති වෙන්නේ නැහැ. ඔබ වැඩිපුර එළවලු වර්ග භාවිතා කරනවා නම්. මොකද සාමාන්‍ය බ්‍රෙඩ් එකක අන්තර්ගත වන කාබෝහයිඩ්‍රේට් වුණත් අපගේ දේහයට අවශෝෂණය කරන ශීඝ්‍රතාවය අඩු කරගන්න අපිට වැඩි වශයෙන් තන්තු අන්තර්ගත වන ආහාර භාවිතා කිරීමේ හැකියාව පවතිනවා. ඉතින් ඔබගේ බර්ගර් එකට ඔබ වැඩි වශයෙන් ভেජිටබල්ස් එකතු කරගත්තොත් ඔබට පුළුවන් වෙනවා තන්තු එකතු කරගන්න. ඒ වගේම වැඩි වශයෙන් තන්තු තිබුණාම අපගේ දේහයට කොලෙස්ටරෝල් වගේ දේවල් අවශෝෂණය අඩු කරගන්න පුළුවන්. විශේෂයෙන්ම ෆයිටෝස්ටරෝල් වගේ දේවල් විවිධ ආහාර ද්‍රව්‍ය වල අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා අපගේ දේහයට කොලෙස්ටරෝල් අවශෝෂණය පව අඩු කරගැනීමේ හැකියාවක් පවතිනවා. පෝෂණ විධියක විදියට මම යම්කිසි ආහාරයක් ලේබල් කරන්නේ නැහැ හොඳ නැති ආහාරයක් කියලා. ඒ වගේම යම්කිසි ආහාරයක් ලේබල් කරන්නේ නැහැ හොඳ ආහාරයක් කියලා. මේකට හේතුව තමයි අපගේ දේහයට මේව බලපාන ආකාර වෙනස් වෙනවා. ලබා ගන්න ප්‍රමාණ අනුව වෙනස් වෙන්න පුළුවන්, ලබා ගන්න අවස්ථාව අනුව වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒ පිළිබඳව අවබෝධයකින් යුක්තව ඔබ භාවිතා කළොත් ඔබට පුළුවන් වෙනවා හෙල්ත් බෙනිෆිට්ස් ඇති කරගන්නමින් ඔබගේ ජීවිතය නිරෝගී ජීවිතයක් බවට පරිවර්තනය කරන්න. ඉතින් ඒ නිසා ඒ සඳහා අවශ්‍ය වන දැනුම තමයි අපි Nutrition for YouTube නාලිකාව හරහා ඔබට ලබා දීම සිදු කරන්නේ. ඉතින් තවත් අරුත්බර වැඩසටහනකින් හමු වෙමු. එතෙක් ඔබට සුවයති දිවියක් ප්‍රාර්ථනා කරනවා. ඔබත් තරබාරුකම නිසා පීඩා විඳින කෙනෙක්ද? එක එක දේවල් අත්හදා බැලුවට සාර්ථකුනේ නැද්ද? බෝරින් ඩයට් ප්ලෑන් කරලා එපා වෙලාද? එහෙනම් ලංකාවේ අංක 1 Nutrition for online weight management clinic එකට අදම ජොයින් වෙන්න. දිවයිනේ ජනප්‍රියතම දක්ෂ පළපුරුදු වෛද්‍ය සභාවේ ලියාපදිංචි පෝෂණවේදී හිරෝෂන් ජයරංග මහතා තමයි මේ සායනය මෙහෙවන්නේ. ජනප්‍රිය රෝහල් වලට පමණක් සීමාව තිබූ Nutrition for සායනයට දැන් ඔබ ලෝකයේ කොහේ සිටියත් ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. පළමු සතියේ සිටම ප්‍රතිඵල අත්කර ගන්න. අදම ලියාපදිංචි වන්න. 07600යි 50620ට ඔබේ නම සටහන් කර WhatsApp කෙටිපණිවිඩයක් යොමු කරන්න. වැඩි විස්තර සඳහා 071 8යි 620යි 620 අංකය අමතන්න.